Bilang gitu, Pak? Iya, lah. Ah. Warin. Aku lo udah pasnya nen. Nes, pasnya. Very good. Bisa tiga hari mau kata kerja tadi. Oh, apa yang kamu kata kerja? Tuh alam kata kita ini band kita dah enam. Se apa decide kira acid bagi nenek tu. Acid. Very good. That's a good name. Kalau nak hadis yang netta, mak ayam itu, pokok lo dapat melis kip ya kan? Kita api berak kerana orang, ini dawasa ini mohon tu dama hendam membela. Kalau dah nak kian ni, jiwit ini kerajaan ini lakshanya, deh lah. Shani, bishar ini kian. I'm not afraid to die.
Orang kian? Tila kau office ke ni? Ah, naya mai anak mana? Pada kini orang uncle nak terkam. Ada orang kian tu? Podi prasna aku dah tila. Prasna? Muka di? Mandang ini CID ke? CID? Oh, CID kan yang bilang mama mihat ekka gina awa. Muka deh itu. Ada watika ke prasne te? Magin question karan? Mami hitan bilang awa deh minisungu gini ane kulo ada mereka hari ada agni. Itu awa deh yangna kali ingat itu mana call lekat deh nanti mana mih prasne ekir. Call lekat deh ni kau hamadit tilak? Ini minisungu deh call lekap kau gangne dulu Tilak, please awa ikmaten. Ani ikmaten nih tilak. Hari-hari, mangin tak. Wah, bayi natu indah bu. Hari, relax aja indah. Kita dekat bayi minta pamuk ada api biar di kalau naya ni. Mono hari dekat kayak uot. Oh ya, awang koma keling kata aja nanti cerai. Bayi minta hari mau tak kalah no. Hari, okay, okay, bye. Okay. Roshan, Maya, me boleh hadis siap. Reno CID kerja ni hilang. Mami, anak abang aku dah balik nak dek. Oh, hari. Oh, mampu lantar ikut mendingin, wah. Hari. Ah, right. Ane, thank you macam, thank you. Okay. Kalau kita, kita akan kalah. Wati ka, langi asyik kali kau. Bisa siapa kian nak kau bertasrah kau ni?
වතිකට හොඳට සිංහල කතා කරන්න පුළුවන්ද? බැ. වතික අපේ ගෙදර ආවට පස්සේ තමයි ටික ටික සිංහල කතා කරන්න පුරුදු වුනේ. මුල් කාලේ මගේ දරුවෝ දන්න විදිහට දෙමළින් තමයි වතිකත් එක්ක කතා කරන්නේ. මිසස් ජයවර්ධනගේ නිවාස සංකීර්ණයේ පහුගිය අගෝස්තු 23 වෙනිදා බ්ලඩ් ඩොනේෂන් කැම්ප් එකක් තිබුණා. ඒ බ්ලඩ් ඩොනේෂන් කැම්ප් එකට වතිකට සහභාගී වෙන්න කියලා ඔබ කිව්වද? ඔව් මං කිව්වා. ඇයි? ඒකට අපේ ගෙදර හැමෝම සහභාගී වුණා. අනිත් එක මේක අපි කිරිසිදු චේතනාවෙන් කරපු දෙයක්. මම වතිකට කිව්වා සහභාගී වෙන්න කියලා. මේ කැම්ප් එකට ඔබේ ඇසෝසියේෂන් එකත් සහභාගී වුණා. ඔව්. මගේ ඇසෝසියේෂන් එක විතරක් නෙවෙයි. නිෂා ආරියරත්නගේ බ්ලඩ් ඩොනේෂන් ඇසෝසියේෂන් එකත් මේකට හැල්ප් කරා. ඔබ දැනගෙන හිටියද වතිකට තිබුණේ විරල රුධිර කාණ්ඩයක් නැත්නම් රයා ග්‍රූප් එකක් කියලා? නමුත් වතිකගේ මරණයෙන් පස්සේ මට ඒක දැනගන්න ලැබුණා. මම යෝජනා කළොත් වතිකගේ අවයව බද්ධ කිරීමක් සඳහා බ්ලඩ් ග්‍රූප් එක නිවැරදිව දැන ගැනීමට මේ බ්ලඩ් ඩොනේෂන් කැම්ප් එකට ආව සම්බන්ධ කළා කියලා. අවයවයක් බද්ධ කරගන්න මටවත් වෙන කාටවත් එහෙම වමනාවක් තිබුණේ ඔබ දන්නවා වාතික මිය ගියේ වපුගඩුවක් ඉවත් කිරීම නිසා ඇති වුණු ආසාදන තත්ත්වෙකින් කියලා. ඔව් මන් දන්නවා මොකද ඒක මරණ සහතිකේ තිබුණ නිසා. මම ඇහුවොත් විශාල මුදලක් ලබා ගැනීම සඳහා වාතිකව මේ දෙයට යොමු කළා කියලා මට එහෙම නොහිතන්න ඔබට කියන්න තියෙන්නේ මොනවද? මිස්ටර් මට ඔයාට හිතන්නයි නොහිතන්නයි උත්තර දෙන්න හිත හිතෙන්න වෙලාවක් නැහැ. What a stupid question you're asking. Please stop now. අහා කලබල වෙන්න එපා. මේ අපි ප්‍රශ්න කරන හැටි. Okay තාත්තේ. Okay. Okay okay. මේ අපි පොඩ්ඩක් ඉක්මනට යමුද? ඇයි මිස්? පුංචි කරදරයක්. පුළුවන් තරම් ඉක්මනට යමු. ඉස්සරහට වතික කියලා ගෑන ළමයි. හරිම හොඳයි. කියපු ගමන් ඕන වැඩක් කරනවා. ප්‍රශ්න කරන්නේ CID කින් ප්‍රශ්න කරනවා. මම කර පුදුම කුතුහලයෙන් දින්නේ. අර මම ෆිල්ම් එකක් වගේ. මිස්. ගාණ කීයද? 350යි. අකෙලකද මේ ෆෝන් එක? ඔව් මගේ තමයි. මං හිතන්නේ කෝල්ස් ගොඩක් ආවා වගේ. මිස් කෝල් 11ක් තියෙනවා. අක්කම 8ක් දීලා. කෝල් එක කරන් බලන්න මොකද දන්නේ? පස්සේ දෙමු. Thank you. ආ මැඩම් කොහොමද? මොකද පුපුරන්නේ නැත්තේ? ආ? හරි. අදරා මාව ජෝක් කරගන්න හදන්න එපා. ඇයි මොකද වෙලාදී? ප්ලීස් හරින්. ඔය මෙතන යන්න. ආ බේබි. සෝම මන් දන්නවා සෝම. මට තාත්තා කිව්වා සෝම ඇතුළට යන්නකො මං එන්න. යන්න. ගෙදර මාකර ප්‍රශ්න.
මොකද වෙලා තියෙන්නේ? යන්නනේ මොකද ලොකු ප්‍රශ්නද? හරින් අම්මේ සීඩී කින් අරන් ගිහලා ඉන්කෝ එන එකද?